සුභ මධ්‍යහනක් ඔබ ITN දිවා පුවත් සමගින් මම සහන් උඩුව විදාන මම වත්සලා කුලසූරිය මුලින්ම අවධානය ප්‍රවෘත්ති සිරස්තල වෙත බස්නාහිර වයඹ ගාල්ලහා මාතරට තද වැසි ටෝගෝ ශ්‍රී ලංකා ජනාධිපතිවරුන් අතර සාකච්ඡා ෆෝමලින් පරිහරණයට නව ක්‍රියාමාර්ග ඩෝරියන් සුලිකුණාටුව බහමාසි 2500ක් අතුරුදහන් කරයි බස්නාහිර සබරගමුව වයඹ පළාත්වලට සහ ගාල්ල මාතර දිස්ත්‍රික්කවලට මිලිමීටර් 100ත් 150ත් අතර තද වැසි ඇති විය හැකි බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. වැසි ඇතිවන අවස්ථාවලදී සුළං සහ අකුණු අනතුරුද ඇතිවන බැවින් විමසිලිමත් වන ලෙසයි එම දෙපාර්තමේන්තුව දැනුම් දෙන්නේ. දිවෙන ආශ්‍රිතව පහළ වායුගෝලයේ පවතින මේ කැලමිලි ස්වභාවය හේතුවෙන් බස්නාහිර සබරගමුව මධ්‍යම සහ දකුණු පළාත්වල තිබෙන වයම් පළාත්වල බොහෝ ප්‍රදේශවලත් පවතින වැසි සහිත කාලගුණ තත්ත්වය ඉදිරි පැය කිහිපයේ තවදුරටත් පවතිනවා කියලා අපි බලාපොරොත්තු වෙන්නේ. දැන් ස්ථාල මිලිමීටර් 100 ක්ම තද වැසි ඇතිවීමේ හැකියාව තවදුරටත් පවතිනවා. නැගිනීර සහ ඌව වගේ පළාත්වල උතුරු පළාතේ මුලතිව් වවුනියා වගේ දිස්ත්‍රික්කවලත් සවස් කාලයේදී ගිගුරුන් සහිත වැසි වර්ධනය වෙන්න පුළුවන්. මේ ගිගුරුන් සහිත වැසි සමග ඉතා ප්‍රබල අකුණු ඇතිවීමේ අවදානම සහ තරමක පද සුලං ඇතිවීමේ අවදානම තියෙනවා. මේ නිසා විශේෂයෙන් උතුරු මැද ඌව වගේ පළාත්වල ජීවත් වන ජනතාව අකුණු මගින් සිදුවන හැකි අනතුරු අවම කර ගැනීම සඳහා අවශ්‍ය පියවර ගන්නා ලෙස අපි කාරුණිකව ඉල්ලා සිටිනවා. මෙරට දෙදින නිල සංචාරයක නිරත ටෝගෝ රාජ්‍යයේ ජනාධිපතිවරයා ඊයේ පස්වරුවේ ජනාධිපති මත්‍රිපාල සිරිසේන මැතිතුමා මුණ ගැසුණා. ඒ ජනාධිපති කාර්යාලයේදී ජනාධිපති කාර්යාලය වෙත පැමිණි ටොගෝ ජනාධිපති පියොර ඇසොසිනා ඉග්නාසිමි මහතා ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා විසින් ඉතා සුහඳ ශීලී ලෙස පිළිගනු ලැබුවා. අනතුරුව ජනාධිපතිවරුන් දෙපළ අතර පැවති සාකච්ඡාවලදී ශ්‍රී ලංකාව සහ ටෝගෝ රාජ්‍ය අතර වෙළඳ සහ ආයෝජන සම්බන්ධතා පුළුල් කර ගැනීම පිළිබඳ අවධානය යොමු කර තිබෙනවා. ප්‍රධාන පෙළේ ශ්‍රී ලාංකික ව්‍යාපාරිකයින් සමග හමුවකට අද දිනේ ටොගෝ ජනාධිපතිවරයා එක්වන බවද එහිදී එරට ආයෝජන අවස්ථා පිළිබඳව ඔවුන් දැනුවත් කරන බවද ශ්‍රී ලංකා ජනාධිපතිවරයා දැනුවත් කර තිබෙනවා. පසුගිය අප්‍රේල් 21 වනදා සිදුවීම සහ එම ත්‍රස්ත ක්‍රියාකාරකම් මැඩලීමට ඉතා කෙටි කලක් තුළ ශ්‍රී ලංකා රජය සහ ආරක්ෂකංශ එක්වගත් ක්‍රියාමාර්ග පිළිබඳවද එහිදී ටොගෝ ජනාධිපතිවරයා දැනුවත් කිරීමට ශ්‍රී ලංකා ජනාධිපතිවරයා පියවර ගත්තා. ඒ සම්බන්ධයෙන් ටොගෝ ජනාධිපතිවරයා ප්‍රකාශ කර ඇත්තේ එළඹෙන සෙනසුරාදා සිය රටේ ආරම්භ වන ජාත්‍යන්තර ත්‍රස්තවාදය පිළිබඳ සම්මේලනයේදී ශ්‍රී ලංකාව ලබාගත් මෙම ප්‍රගතිය පිළිබඳව විස්තර කිරීමට අපේක්ෂා කරන බවයි. මෙම අවස්ථාවට මැති අමතිවරුන් රසක්ද එක්ව සිටියා. ජනතාවගේ සෞඛ්‍ය පිළිබඳ සැලකිලිමත් වේ ෆෝමලින් පරිහරණය පිළිබඳ කමිටුවේ නිර්දේශ අනුව ඉදිරි ක්‍රියාමාර්ග ගන්නා බව රාජ්‍ය මාත්‍ය බුද්ධික පතිරණ මහතා පවසනවා. රාජ්‍ය වාණිජ්‍ය නීතිගත සංස්ථාවේ නව සේවා ස්ථානයක් ආරම්භ කිරීමේ අවස්ථාවට එක්වෙමින් ඒ මහතා මෙම අදහස් පළ කළා. ෆෝමලි ඒ පිළිබඳ කැබිනට් පත්‍රිකාව සම්මත වෙලා දැන් කමිටුවක් පත් වෙලා තියෙනවා. ඒකේ ප්‍රතිඵලයක් විදිහට ෆෝමලින් පිළිබඳ තනි ඒකාධිකාරී අයිතිය ඔබට ලැබෙනවා. ඒක තුලින් වෙන්නේ මේ රටේ ජනතා සෞඛ්‍ය සම්පන්න ජීවිතයකට බරපතල ප්‍රශ්නයක් වෙලා තියෙන මේ ආහාර විශේෂයෙන් පළතුරු මස් මාළු කරවල වලට ෆෝමලින් එකතු කරන කුඩ ව්‍යාපාරිකයන්ට වැටබැඳ. ෆෝමලින් පහුගිය කාලේ අඩුවෙන්ම පාවිච්චි කරේ මිනියම් බම් කරා. වැඩියෙන් පාවිච්චි කරේ ආහාර කල්තියා. ඒක බරපතල තර්ජනයක් වෙලා තියෙනවා. ඒ නිසා බෝ නොවෙන රෝග වැඩි වෙලා තියෙනවා. ඒ නිසා තමයි අපි මේ කැබිනට් පත්‍රිකාව ගෙනාවේ. රජයේ පරිපාලන නිලධාරීන්ගේ ගැටලු විසඳීමට පියවර ගෙන තිබේදී ඔවුන් වෘත්තීය ක්‍රියාමාර්ගවලට එළඹීම කනගාටුදායක තත්වයක් බව අමාත්‍ය රංජිත් මධුම බණ්ඩාර මහතා පවසනවා. ගා පරිපාලන සේවයේ නිලධාරීන් ලෙඩ නිවාඩු දාලා වැඩ වර්ජනයක් කරා. පැටු පිෂමතාවයක් ගැන ඒගොල්ලෝ දිගින් දිගටම කතා කරා. අපි ඒ සම්බන්ධව කැබිනට් අනුකමිටුව අපත් කරලා අපි තීරණ අරන් තිබ්බේ. සියලු කටයුතු සම්පාදනය කරලා තියදී තමයි මේ අය මේ කටයුතු කරේ. මම කනගාටු වෙනවා පරිපාලන නිලධාරීන් සේවය නිලධාරීන් මේ වගේ දෙයක් කිරීම ගැන. ඒ වගේම අනිත් ඉදායක ශ්‍රේණි නිලධාරිනුත් මේක ඉල්ලලා තියෙනවා. ඒ සම්බන්ධවත් අපි අවශ්‍ය කටයුතු කරනවා. හැම රජයේ සේවකයෙක්ගේ ආවම වැටුප 100%-107%කින් වැඩි වෙලා තියෙනවා මේ අවුරුදු පහ තුළ. ඒ වගේම විධායක ශ්‍රේණි නිලධාරින්ට එන අවුරුදු ජූනි විතර වෙනකොට 100%-140%-50%කින් වැඩි වෙනවා තමන්ගේ වැටුප. අභියෝගවලට මුහුණ දිය හැකි ශක්තිමත් නායකයෙකු එක්සත් ජාතික පක්ෂ ජනාධිපති අපේක්ෂකයා ලෙස ඉදිරිපත් කිරීමට පක්ෂයේ සූදානම් බව අමාත්‍ය කබීර් හෂිම් මහතා පවසනවා.
රාජපක්ෂ උන්නලට අවුරුදු 10ක් තිබුණා මේක වෙනස් කරන්න. ඒගොල්ලෝ ඒගොල්ලන්ට කරගත්ත මිසක් මේ රටට කරේ නැහැ. ඒ නිසා දැන් වෙලාව ඇවිල්ලා තියෙනවා ඔබට තව තවත් කරන්න. අපි පටන් අරගෙන තියෙනවා. ගම් පෙරළිය රන්මාවත් කෝටි ගාණක් ගමට සල්ලි එනවා. අපි මේක ආරක්ෂා කරගමු. ඒ නිසා මම මේ පණිවිඩය ඔබතුමන්ලට ලබා දෙමින් එක්සත් ජාතික පක්ෂයේ සභාපතිවරයා හැටියට අපේ පක්ෂය බොහොම ව්‍යුර්ථව අපි එකමුතුව ඔබට මේ රටට හෙට දවස අලුත් ගමනක් යන්න පුළුවන් අලුත් අභියෝගවලට මුහුණ දෙන්න පුළුවන් නායකයෙක් අපේ අපේක්ෂකයා හැටියට අපි නම් කරලා අපි වැඩ ආරම්භ කරන්න සූදානම් කියන එක ඔබට මේ අවස්ථාවේදී මා කියන්න කැමතියි. තලාව ප්‍රදේශයේ මාර්ග කිහිපයක සංවර්ධන කටයුතු ආරම්භ කිරීමෙන් පසු පැවති ජන හමුවේදී අමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළා. තලාව, කැකිරාව, ගණේවල් පොළ, දාච්චි හල්මිල්ලෑව මාර්ග සංවර්ධන කිරීම ආරම්භ කෙරුණේ හදවත් යාකරන රන්මාවත් ව්‍යාපෘතිය යටතේ. ඒ සඳහා වැය කෙරෙන මුදල රුපියල් කෝටි 800ක්. ජනාධිපති අපේක්ෂකයා නම් කිරීම ප්‍රමාද වුවද එක්සත් ජාතික පක්ෂය නිවැරදිම තීරණය ගන්නා බව අමාත්‍ය මනෝ ගණේෂන් මහතා පවසනවා. පාසල් සිසුන් වෙත උපකරණ බෙදා දීමේ උත්සවයකට එක් වෙමින් ඒ මහතා මේ බව ප්‍රකාශ කළා. අපිත් විපක්ෂයට වඩා මේ කැම්පේන් එක කරගෙන ගිහින් යනවා. අපේ මූණ කිව්වේ නෑ එච්චරයි. මොකද අපේ පැත්තේ තනි පිණියගේ මූණ නෙවෙයි අවශ්‍ය වෙන්නේ. අපි සන්ධානයක් කියන්නේ. සන්ධාන වෙන වෙන ඉදිරිපත් වෙන මූණ තමයි අපි කියන්නේ. අර තනි මුද්දලගේ මූණ නෙමෙයි කියන්නේ. ඒ පැත්තේම නෑ තනි පුද්ගලයා දා පින්නලා යන්නේ එච්චරයි. ඒකල කැම්පේන් ඕන. අපිට කැම්පේන් එච්චර අවශ්‍ය නෑ. ඉති ඉල්ලන කෙනා දෙන්නට ඉදිරියට එන එකනට කොන්දේසි වැඩනවා ඇතිනේ මොනවාරි. ඒකයි පරක්කු වෙන්නේ එච්චරයි. ඒක රාසක් නෙවෙයි. ඒ කොන්දේසි කෙනා ඒ එන එකනා නැත්තම් ජනතාව ඉල්ලන එකනා සාකච්ඡා කරලා අවසින්දුට එන්න පුළුවන්. පරක්කු නැතර කමන්නේ. වැරදි තීන්දුව ගන්නට වඩා පරක්කු වෙලා හරි තීන්දුව ගත්තනම් හරිනේ. අදිස් වෙලා තීන්දුව ගත්තනම් තීන්දුව වැරදි වුණාම මොනවද කරන්නේ? පරක්කු වෙන එක හොඳ නෑ තමයි. නමුත් වැරදි තීන්දුව ගන්නකට වඩා පරක්කු වෙන එක කමන්නේ. සාපේක්ෂව හොඳයි. අඩු පහසුකම් සහිත පාසල් සඳහා බස වඩමු හද දිනම වැඩසටහන යටතේ පාසල් උපකරණ ලබා දීම කොළඹ අධ්‍යාපන කාර්යාලයේදී සිදු කෙරුණා. මාධ්‍ය නිදහස සම්බන්ධයෙන්ද අමාත්‍යවරයා මෙහිදී අදහස් පළ කළා. ඇත්තටම සමහර අය කියනවා මම විතර මම බලාගෙන හිටියේ විපක්ෂේ ඉන්න දැන් මහාධ්‍ය ලොකු වාරණයක් වැටිච්චවා වෙන නදනවා. මිනා වෙන්න දඬන දේ කියලා දන්නේ නැහැ මේක. ඒ කාලේ බලනකොට එහෙම තිබුණ නැහැ නේ. මේ කාලේ කොහොමද තිබෙන්නේ? කොච්චර නිදාස් තියෙන්නේ ඔයගොල්ලන්. කිසිම වාරණයක් නැහැ නේ. මාංචුවක් නැහැ නේ. නිදාස්සෙන් වැඩ කරන්නේ. ඒ කාලේ වාගේ නෙවෙයි මේ කාලේ දැන් වාරණේ දානවා කියලා මේල ඕන වෙනවා. මාධ්‍ය අපි ගහන්න ඕන, බනින්න ඕන, ගිනි තියන්න ඕන, වෙඩි තියන්න ඕන, කකුල අත මේ කපන්න ඕන කියලා මේ අය බලාපොරොත්තු වෙනවා. වෙරි සෝරි අපි කරන්නේ නැහැ එකක්. යාළුගම මිත්‍රකම සංවාද කරන මාරා මාධ්‍යට ගහන්නේ නැහැ අපි. ගිනි තියන්නේ නැහැ අපි. ඒකයි අපි මාධ්‍ය එක්ක දෙන සම්මතාවය. එක්සත් ජාතික පක්ෂයට සහාය දක්වන පක්ෂ සමග සාකච්ඡා කර සියලු දෙනාට පිළිගත හැකි ලාංඡනයක් ඉදිරිපත් කරන බව අමාත්‍ය පී හැරිසන් මහතා පවසනවා. විලච්චිය පේමඩුව ප්‍රදේශයේ පැවති උත්සවයකින් අනතුරුව මාධ්‍ය වෙත අදහස් දක්වමින් අමාත්‍යවරයා එම අදහස් පළ කළා. ලාංඡනය ගැන අපිට බලන්න ඕනේ අපි සහයෝගය දෙන අනිකුත් පක්ෂත් එක්ක සාකච්ඡා කරලා සන්ධානයක් හැටියට අපිට ගිය සැරේ අපි ටිල්ලුවේ අලිය ලකුණෙන් නෙමෙයි. ඉතින් ඒක නිසා මේ සැරෙත් අපි බලන්න ඕනේ මේ කණ්ඩායමුත් එක්කම සාකච්ඡා කරලා මොකද්ද ලකුණ කියන එක අපි සියලු දෙනාට පිළිගන්න පුළුවන් තීන්දුවක් ගන්නවා පසුව. ජාතික රූපවාහිනිය ආරක්ෂක අමාත්‍යංශය යටතට පවරා ගැනීම සම්බන්ධයෙන්ද මාධ්‍යවේදීන් අමාත්‍යවරයාගෙන් විමසා සිටියා. නැයි ඉතින් එහෙම ගැසට් නිවේදනයක් මම ඉතින් ගත්තත් වැඩක් වෙන්නේ නැහැ. තව ඒටානි දැන් මැතිවරණ ගැසට් කරාට පස්සේ මැතිවර කොමසාරිස්තුමා යටතේ තමයි සියලු මාධ්‍ය යටත් වෙන්නේ. ඒ වගේම මේක මේ රුවන් විජයවර්ධන මැතිමත් එකට කනගාටු ප්‍රකාශ කරලා තිබ්බා කිසිම බලදැන්වීමක් නැතුව මේක වැඩ ගැට්ට මම හිතන්නේ ආරක්ෂක අමාත්‍යාංශයේ මාධ්‍ය ආයතනයක් පවරා ගත්ත ලෝකේ පළවෙනිවා තමයි වෙන්න ඇති මේක. ඉතින් ඒ සම්බන්ධයෙන් ප්‍රශ්නයක් තියෙනවා. වැවක් පිහිටා ඇති ග්‍රාම නිලධාරී වසම් තෝරාගෙන සංවර්ධන කටයුතු සඳහා රුපියල් ලක්ෂ 50ක ප්‍රතිපාදන ලබා දෙන බව රාජ්‍ය අමාත්‍ය දිලිප් වේදාරච්චි මහතා පවසනවා. වැවක් සමග ගමග දියවර අරුණ වැඩසටහන යටතේ එම ප්‍රතිපාදන ලබා දෙන්නේ. විශාල වැව් දහස් ගණනක් අපේ රටේ තියෙනවා. කලපු තියෙනවා, වැව් තියෙනවා. කිසි දෙයකින් ප්‍රයෝජනයක් ගන්න නැති. ඒ නිසා අපි කල්පනා කරේ වැවක් සමග ගමක් වැඩසටහන හරහා ඒ ජලාශයක් ප්‍රතිසංවිධානය කරන්න. සහ ඒ ජලාශයේ වටා තියෙන මම්මාවත් දියුණු කරලා ඒ ජලාශයේ දීවර කර්මාන්තේ, මිරිදිය දීවර කර්මාන්තේ කරන්න සකස් කරන්න. කුෂිකර්ම කරන ගොවියට ඒ අවශ්‍ය ජලය ලබා ගන්න පුළුවන්. දීවර කර්මාන්තේ කරන කට්ටියට ඒ සමතිය පිහිටවලා ඒ අවශ්‍ය ජල ලම්පාන් ලබා දීලා ඒ සමතිය හරහා ජලාශයට මස්ස සම්පත් ලබා දීලා ඒ කර්මාන්තය ගමේ ඇති කරන්න තමයි අපේ මේ වැඩසටහන.
ඒකට අපි ඒක ගමකට ලක්ෂ 50ක් බැගින් වෙන් කරනවා. තංගල්ල කට්ටකඩුව දකුණ රන් ඇතුළු ප්‍රදේශ කිහිපයක සංවර්ධන ව්‍යාපෘති ආරම්භ කිරීම දිලීප් වේදාරච්චි මහතාගේ ප්‍රධානත්වයෙන් ආරම්භ කෙරුණා. මෙම ව්‍යාපෘතිය සඳහා වැය කරන මුදල රුපියල් ලක්ෂ 100ක්. එම ප්‍රදේශයේ මිරිදිය දීවර කර්මාන්තයේ නියුතු වන්ගේ සහභාගීත්වයෙන් මිරිදිය දීවර සමිති පිහිටුවීමද මෙහිදී සිදු කෙරුණා. පසුගිය වසර හතර තුළ මුලතිව් දිස්ත්‍රික්කයේ පවුල් 13,375කට නිවාස ප්‍රතිලාභ හිමිව තිබෙනවා. මේ සඳහා රජය වැය කළ මුදල රුපියල් කෝටි 207කට අධිකයි. ක්‍රියාත්මක කළ නිවාස ව්‍යාපෘතිය පිළිබඳ දැනුවත් කිරීමේ මාධ්‍ය හමුවක් මුලතිව්හිදී පැවැත්වුණා. රාජ්‍ය දමන සංවිධාන, රාජ්‍ය ආයතන විශාල කාර්යභාරයක් ඉෂ්ට කරා මේ නැවත පදිංචි කටයුතුවලදී ජාතික නිවාස අධිකාරියට විශාල කාර්යභාරයක් ඉෂ්ට කරන්න සිදු වුණා. නැවත පදිංචි කිරීම කටයුතුවලදී 2015 සිට 2019 මේ දක්වා ක්‍රියාත්මක කරන ද ආදර්ශ ගම්මාන වැඩපිළිවෙලින් ප්‍රතිලාභ ලබා දී ඇති දරු පවුල් සංඛ්‍යාව 1390ක්. අපි ඒ සඳහා ආයෝජනය කළ තියෙන මුදල රුපියල් 279.1ක්. ආදර්ශ ගම්මාන 7ක් ජනතාව ඉදිරිපත් කරලා තියෙනවා. සෙසු ගම්මානවල ඉදිරියෙන් දැන්ට ඉදිරියෙන් පවතී. නිවාස සංවර්ධන අධිකාරිය මුලතිව් දිස්ත්‍රික්කයේ ක්‍රියාත්මක කළ නිවාස ව්‍යාපෘති පිළිබඳ මාධ්‍යවේදීන්ට නිරීක්ෂණ චාරිකාවක දැක්වීමටද මෙහිදී හැකි වුණා. යුද්ධය හේතුවෙන් මෙම දිස්ත්‍රික්කයේ නිවාස ගැටලුව ප්‍රබල ලෙස පැවතුණා. කෙසේ වුවද පසුගිය කාලයේ මුලතිව් දිස්ත්‍රික්කයේ ආදර්ශ ගම්මාන 121ක් ඉදිකර තිබෙනවා. තවත් ව්‍යාපෘති ගණනාවක් ක්‍රියාත්මකව පවතිනවා. දැන් පුවත් කිහිපයක් ලොහුඩින්. දේශීය විශ්වවිද්‍යාලවල උපාධි අපේක්ෂකයන්ගෙන් සමන්විත තරුණ සංවිධානයක් වන ISEC ශ්‍රී ලංකා තරුණ සංවිධානයේ යූත් ස්පීක් ෆෝරම් වැඩසටහන කොළඹදී පැවැත්වුණා. මෙහි ප්‍රධාන දේශනය පැවැත්වූයේ එක්සත් ජාතීන්ගේ සංවර්ධන වැඩසටහනේ නේවාසික නියෝජිත හැනාසිංහ මහත්මියයි. සම්පත් අවභාවිතය වැළක්වීමට සහ අනාගත පරපුර වෙනුවෙන් ඒ රැකගැනීමට පියවර ගැනීම මෙම වැඩසටහනේ අරමුණයි. ශ්‍රී ලංකා ඇසුරම් කරුවන්ගේ ආයතනය 21 වන වටත් සංවිධාන කළ ලංකාපෙක් ප්‍රදර්ශනය බණ්ඩාරනායක සම්මන්ත්‍රණ ශාලාවේදී පැවැත්වුණා. ප්‍රදර්ශන කුටි 150කින් යුත් මෙම ප්‍රදර්ශනය හෙට දක්වා පැවැත්වෙනවා. ප්‍රදර්ශනය විවෘත කරන්නේ අමාත්‍ය රිෂාඩ් බදියුදින් සහ රාජ්‍ය අමාත්‍ය බුද්ධික පත්‍රණයන් අමාත්‍යරුන්ගේ ප්‍රධානත්වයෙන්. ශ්‍රී ලංකා ඇසුරම් කරුවන්ගේ සංගමේ සභාපති අනුරාධිල් ජයසිංහ මහතා ඇතුළු පිරිසක් මෙම අවස්ථාවට සහභාගී වුණා. ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ 45 වන උපාධි ප්‍රදානෝත්සවය බණ්ඩාරනායක සම්මන්ත්‍රණ ශාලාවේදී පැවැත්වුණා. විශ්වවිද්‍යාලයේ කුලපති ආචාර්ය පූජිතපානේ ධම්මලංකාර නායක ස්වාමින් වහන්සේගේ ප්‍රධානත්වයෙන් පැවති උත්සවයේදී 316 දෙනෙකු වෙනුවෙන් උපාධි පිරිනැමුණා. ශ්‍රීමත් ජෝන් කොතලාවල ආරක්ෂක විශ්වවිද්‍යාලයේ 2019 අන්තර්ජාතික පර්යේෂණ සම්මන්ත්‍රණය එම විශ්වවිද්‍යාලයේදී පැවැත්වුණා. නූතන තාක්ෂණ සන්දර්භය තුළ මානව වර්ගයා මුහුණ දෙන අභියෝගයන තේමාවෙනුයි සම්මන්ත්‍රණය පැවැත්වුණේ. ප්‍රවීණ චිත්‍රපට අධ්‍යක්ෂ අශෝක හඳගමගේ අධ්‍යක්ෂණය කළ අසන්ති මිත්‍රා චිත්‍රපටයේ DVD පිටපත සහ ප්‍රියන් ආර් විජයබණ්ඩාර සංස්කරණය කළ සන්ධිකන්නු පිණිස අසන්ති මිත්තා විචාර ප්‍රතිචාර සංග්‍රහයේ එළිදැක්වීම මහවැලි කේන්ද්‍රයේදී සිදු කෙරුණා. විචාර සංග්‍රහයේ පළමු පිටපත මෙහිදී අශෝක හඳගමගේ මහතා වෙත ප්‍රදානය කෙරුණා. ආචාර්ය ප්‍රභා මොණරත්න මහත්මිය ඇතුළු කීප දෙනෙකු මෙහිදී විශේෂ දේශන සිදු කළා. වසවිසෙන් තොර පෝෂදාහි ආහාර වේලක් ලබා දීමේ අරමුණෙන් කෘෂිකර්ම දෙපාර්තමේන්තුව ආරම්භ කළ හෙළබුජුන් අලවිසල් ජාලය මේ වන විට ක්‍රියාත්මකයි. කොච්චර සල්ලි තිබුණත් වැඩන්නේ උතුම්ම සම්පත තමයි නිරෝගී සම්පත. අර රජෙක් වුණත් ලෙඩෙක් වෙලා වැඩක් නැහැ කියනවා වගේ. ඒ හින්දා මමත් කැමතියි හැම වෙලේම නිරෝගී පරපුරක් අපේ රටේ ඇති වෙනවට. හැමෝම වගේ මෙතෙන්ට එනවා. ඒගොල්ලන් ගොඩාක් අඩුවට හොඳ පෝෂදායි ආහාර වේලක් අපෙන් ලබා ගන්න. අපිත් ඒ වගේ ගැමි ආහාර හදන්නේ, කුරක්කන් තෝසේ වගේ මං හදන්නේ. ඒ වගේ දේවල් හැමතැනම අපිට කන්න ලැබෙන්නේ නැහැ. බොහෝ දුරට දෙමව්පියෝ දැන් ඇවිල්ලා උදේට ළමයින්ට ඉස්සර මේ රෝල්ස් එකක් පැටිස් එකක් දාපු අම්මලා තාත්තලා මෙතනට ඇවිල්ලා දේශීය දෙයක් හුරු කරනවා. දැන් පොඩි සමහර ළමයි හැලපේ කියන්නේ මොකද්ද කියලා දන්නේ නැහැ. ඉතින් ඒ වගේ දේවල් පවා මෙතන තියෙනවා. කෘෂිකර්ම දෙපාර්තමේන්තුව හෙළබුජුන් ව්‍යාපෘති ආරම්භ කරේ විශේෂයෙන්ම කාන්තා කෘෂිකර්මාංශයේ සම්බන්ධ වෙන ගොවි කාන්තාවන්ගේ ආදායම වැඩි කිරීමට, එහෙම නැත්නම් ඒ අයව ව්‍යවසායකින් බවට පත් කිරීම සඳහා අරමුණු කරගෙන.
අපි ගෘහණියෝ විදිහට දරුවෝ බලාගෙන දරුවන්ගේ වැඩ කටයුතු කරගෙන ඉවසට වෙලා රැකියාවෙන් තොරව තමයි හිටියේ. ආර්ථික ප්‍රශ්න ගොඩක් තියෙනවා. අපිට මේ හෙළබොජුන් ආයතනය ආරම්භ කළා අපිට රැකියාව දීලා අපේ දරුවන්ගේ අධ්‍යාපන කටයුතු වලට ගෙදර ආර්ථිකයට ලොකු ශක්තියක් වුණා. ඒ වගේ අර කාලය නිකරුණේ ගෙවපු කාලය දැන් මං මගේ දෙයක් කරගෙන මගේ අත මිට සරු කරගන්න මට ඒක ලොකු හයියක් වුණා. විශේෂයෙන්ම කියන්න ඕනේ අපි මේවා නිෂ්පාදනය කරන්නේ පාරිභෝගික බලාගනිද්දි. ඒ හින්දා මෙතන කිසිම අපද්‍රව්‍යයක් රස විසක් ජරාවක් මොනවත් නැහැ. බොහොම පිරිසුදුයි. දැන් මම රොටි හදන්නේ. අපි ඉස්සර හැදුවේ නැහනේ මේ හාල් පිටි වලින් රොටි. අපිත් කන්නේ නැහැ ඉස්සර. දැන් මේ ලැබුණු පුහුණුවත් එක්ක තමයි අපි දැන් හාල් පිටි රොටි කන්නේ. කැඳෝ ඉඳන් දේශීය ආහාර ඇට වර්ග ඊට අමතරව නැවුම් පළතුරු එලකිරි වැනි දේවලුත් මෙම රසායෙන් ලබා ගන්න පුළුවන්. හෙළබොජුන් කියන එක ඒ අදහස දීලා පටන් ගත්ත කෙනාට පළමුවෙන්ම පින් සිද්ධ වෙන්න ඕනේ. මේ දරු පරපුර ආරක්ෂා කරන්න මේ වගේ ස්ථානයක් හදලා දුන්නට. තව ඉදිරියටත් මේ වගේ දේවල් කරගෙන යනවට රජයට බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා. සහ ඉතින් අපිට ලොකු ආර්ථික ශක්තියක් වුණාට ගොඩක් පින්. බටහිර පන්නේට හැදෙන්න ගිය ළමයි දැන් සිංහල විදිහට හදන්න පුළුවන් දෙයක් තමයි මේ හෙළබොජුන් වලින් කරගෙන යන්නේ. සබරගමුව මහසමන් දේවාලයේ අවසන් මහා පෙරහැර හෙට රාත්‍රියේ වීථි සංචාරය කෙරෙනවා. සමන් දෙවිපුද වරුණ යන තේමාවෙන් පැවැත්වෙන පෙරහැර මංගල්‍ය පිළිබඳ එහි සිට තොරතුරු ගෙනින්නේ චරිත ධනංජය. අයිබෝවන් ITN සමන් දෙවි පුදවරුණු විශේෂ විකාශය සමගුණුයි ඔබ එකතු වෙයි සිටින්නේ. මෙවර සමන් දේවාල අසර පෙළහර මංගල්‍ය සඳහා පැතිබර මාධ්‍ය දායකත්වය ලබා දෙන්නේ ITN. අපි පෞගිය දින කීපය පුරාවටම මේ පුණ්‍ය භූමියේ රැඳී සිටිමින් මේ අසල පෙළහර මංගල්‍ය තොරතුරු නිරන්තරයෙන් ඔබට වාර්තා කළා. රන් කොත් මතින් දිලිහෙන බොහෝ ජනතාවගේ ගෞරවයට පාත්‍රවන සමන් දෙවිඳුන් වැඩ ඉන්න මේ භූමිය බොහොම පින්වන්ත භූමියක් බවට මෙවන විටපත් වී තිබෙනවා. ඇසල පෙරහැර මංගල්‍යයේ හතරවන දිනේදී බස්නායක නිලමේවරයා මිගාර ජයසුන්දර මහත්මයා මෙලෙස අදහස් පළ කළා. 2019 ඓතිහාසික සබරගමුව මහසමන් දේවාලයේ ඇසල පෙරහැර මංගල්‍යයේ හතරවන දිනේම අද පවත්වන්නේ මේ වෙන විට විශාල ජනතුන් සංඛ්‍යාවකින් නැටුම්කට නර්තන ශිල්පීන් ප්‍රවාහනයකින් අපි පසුගිය දින තුන තුළ ඉතා සාර්ථක පෙරහැර මංගල්‍යයක් ඉෂ්ට කළා. ඒ වගේම මේ අද දින ඒ විදිහට බලාපොරොත්තු වෙනවා හතරවන දින අපේ පෙරහැර මංගල්‍ය ඉතා සාර්ථක පෙරහැර මංගල්‍යයක් ලෙස ඒ ආකාරයටම සිදු කිරීමට. ඇත්තටම මේ වෙන විට ITN මාධ්‍යයේ විශාල මේ වරන සබරගම් මහසමන් දේවාලය වෙනුවෙන් ඉතින් සවනත් රැස් වැඩසටහන ඉතා සාර්ථක වැඩසටහන ලෙසට මේ සිදු කිරීමට අපි නියමිතයි. සිල්ස් ඇත්තන් විශාල ප්‍රමාණයකින් සමන් පුදුබිම හිට පිරි ඉතිරීයයි. ඉතින් ඒ අවස්ථාවට සියලුම සිල් ඇත්තන් සහභාගි වෙන නිසා ඉතාම කාරණික නිසා ගෞරවයෙන් ආරාධනා කර සිටිනවා. ඒ වගේම අපේ අවසාන සිල් පෙරහර මංගල්‍ය සහ දී කැපීමේ පෙරහර මංගල්‍යයට සියලුම ගැතිකතුන්ට ආරාධනා කර සිටිනවා. මේ සඳහා විලා ඔමන් දියන්ගේ දේවාශිර්වාදය ලබා ගන්නවා. අපි සූදානම් ඒ සම්බන්ධයෙන් තවත් තොරතුරු ඔබට කියන්නට. සුති අපිට සම්බන්ධතාවය ලබා දුන්නාට අපි ප්‍රවෘත්ති මැදිරිය හා යලිත් සම්බන්ධ වෙනවා. ඒ සමගින් ITN දිවාපුවත් අවසන් වෙනවා. පස්වරු දෙකේ සිට අපගේ පැම් පැපතිකාශයේ බලාපොරොත්තු වන්න. සුබ දවසක්. www.itnnews.lk